සයිප අවකාශයේ රූපමය චාරිකාව SL මචන් ඔබේ නිර්මාණයට ඔයගොල්ලන්ට පුළුවන් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න YouTube එකෙන්. අපේ වීඩියෝස් වලට කැමති නම් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එතකොට Facebook එකට ලයික් එකක් දාන්න, Instagram එකේ ෆලෝ කරන්න. SL මචන්. සරුසාර භූමියේ තිරසාර අස්වන්න. එහෙනම් කොරෝනා උදුරත් සමග ගෙදෙට්ට වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාට ගෙදෙට්ට වෙලා නිකන් ඉන්න නැතුව තවත් වෙනස් විදිහේ වැඩක් කරන්න කියා දෙන්න අපි සූදානම් වෙන්නේ. අපි එහෙනම් මේ පිළිබඳව පොඩ්ඩක් කතා කරමු. අද අපේ සංචාරයේ ලස්සන ගෙවත්තක් බලන්න. ඒ ගෙවත්තේ සුන්දරත්වයේ විඳින්න කියලා ඔබලාටත් ආරාධනා කරනවා. ඔබට තිබෙන බින් අගලේ ඔබට හැකියාවෙන් පුංචි භෝගයක් හරි වගා කරන්න කියලා SL මචන් අපි ඉල්ලීමක් කරන ගමන් අද අපි ඇවිද යමු තිරසාර භූමියේ සරුසාර අස්වැන්න. මෙන්න මේ අපේ පුංචි ගෙවත්ත.
SL මචන් channel එක subscribe කර bell icon එක click කරන්න.